ඒම හරි. හොරොස්කෝප් හොඳටම ගැලපෙනවා. අනේ ඇත්තද? මේ දෙන්නත් හිටියනම් තමයි හොඳ නේද? මෙයාලා ඉතින් ලන්ච් වලට ගිහිල්ලානේ. අපි පොඩ්ඩක් නිදහසේ ඉන්න තිබුණේ. ඔව් ඉතින් එයාලා කතා බහ කරලා තේරුම් ගන්න එපා නේද? නැතුව. සනත් එතකොට දැන් ඉස්සරහට මේ වැඩ කටයුතු ටික කොහොමද කෙරෙන්නේ? ඔව්. අපි ඒ ගැන කතා කරමු. අපිත් වෙලාවක් දිනයක් නම් තාම බැලුවේ නෑ. අපි දෙන්නත් කතා වුණේ ඉදිරි වැඩ කටයුතු සම්බන්ධව ඔයාලත් එක්කම කතා කළොත් හොඳයි කියලා. එහෙම හොඳයි නේද සනත්? ඔව්. ඒක නම් හොඳයි තමයි. ඒ වුණාට ඊට කලින් අපි පොඩ්ඩක් මේ ගැන දුවත් එක්ක කතා කළා නම්. මොකට යන්න? මෙහෙම දුවත් එක්ක ආයේ මොනවා කතා කරන්නද? දුව අපිට කියලා තියෙන්නේ අපිට කැමති විදිහට.